ඩීඩිසයින් YouTube නාලිකාවේ තවත් එක් ටියුටෝරියල් එකකට ඔයාලා හැමෝම ආයිබෝවන් කියලා පිළිගන්නවා. ඔයා මගේ channel එකට අලුත් නම් ඒ වගේම ඔයා Photoshop, Illustrator වගේම graphic design වලට අදාළ දේ ඉගෙන ගැනීමට කැමති නම් subscribe button එක click කිරීම ගැන සලකලා බලන්න පුළුවන්. ඒ වගේම bell icon එකත් click කරොත් ඔයාට මේ වගේ තවත් අලුත් වීඩියෝ මම upload කළ සැනින් දැනගන්න පුළුවන් වේවි. අද අපි ඉගෙන ගන්න හදන්නේ Photoshop වල තියෙන ප්‍රබල tool එකක් වන Blendif tool එක ගැනයි. මේ සම්පූර්ණ tool එක ක්‍රියා කරන ආකාරය ඔබට පෙන්වීමට මේ tutorial එකෙන් මම උත්සාහ කරනවා. ඒ වගේම ඔයාගේ කාර්යයන් කිරීම පහසු කරන ඔයා නොදන්නා බොහෝ ඉඟි සහ උපක්‍රම මෙම tutorial එකේදී ඔයාට දැනගන්න පුළුවන් වෙයි කියලාත් මම හිතනවා. ඒ වගේම ඔයා මේ Blendif tool එක ගැන ඉගෙන ගත්තට පස්සේ මේ ක්‍රමය පාවිච්චි කිරීමෙන් ඔයා ලොකු සතුටක් ලබන බවට මම සහතික වෙනවා. අද ටියුටෝරියල් එකේදී අපිට කවර් කරන්න ගොඩක් දේ තියෙන නිසා අපි ඉක්මනින්ම ටියුටෝරියල් එකට යමු. ඉස්සෙල්ලාම අපි බලමු මොකද්ද Blendif කියන්නේ කියලා. ඉහළින් පිහිටි ලේයර් එකක තියෙන පික්සල්ස් සමග පහළින් ඇති ලේයර් එකක පික්සල්ස් මිශ්‍ර වීම. එහෙම නැත්නම් බ්ලෙන්ඩ් වීමට ඉඩ සැලැස්වීම තමයි Blendif මගින් සිදු කරන්නේ. හරිම සරලයි. අපි ඉගෙන ගන්න යන controls වලින් පැහැදිලි කරනවා කොහොමද මේ පික්සල්ස් මිශ්‍ර වීම තීරණය කරන්නේ කියන එක. Blendif tool එක තියෙන්නේ layer styles dialog box එක ඇතුළෙමයි. ඒක ලබා ගන්න අපිට කරන්න තියෙන්නේ මුලින්ම ලේයර් එක ලොක් නොවි තියෙන වග බලා ගන්න ඕන. දැන් මේ ලේයර් එක ඩබල් ක්ලික් කරාම ඔයාට layer styles dialog box එක open වෙනවා. blending options කියන එක යටතේ තමයි Blendif tool එක තියෙන්නේ. මම මේ FX icon එක ක්ලික් කරලා reset to default list එක ලබා ගන්නවා. එතකොට ඔයාගේ layer style window එකට මගේ layer style window එක සමාන වෙනවා. ඒක ඒ තරම්ම වැදගත් දෙයක් නෙවෙයි. මොකද list එක වෙනස් වුණත් සියලු දේ එකම විදිහට තමයි ක්‍රියා කරන්නේ. ඉතින් අද අපි වැඩ කරන්න යන්නේ blending options යටතේ පහළ මේ box එකේ Blendif tool එකත් එක්කයි. layer style window එක open කරගන්න පුළුවන් තවත් විදිහක් තමයි මෙතන තියෙන FX icon එක click කරලා blending options කියන එක select කරන එක. මේ drop down menu එකේ අපිට තවත් options කීපයක් තියෙනවා. අපි ඒ ගැන පසුවට බලමු. දැනට අපි පටන් ගන්න යන්නේ gray කියන option එකත් එක්ක. ඔයා අවධානය යොමු කළ යුතු sliders දෙකක් තමයි මෙතන තියෙන්නේ. ඒ තමයි this layer හා underline layer කියන දෙක. ඔයාගේ images වලට ඉතා ප්‍රබල වෙනස්කම් සිදු කිරීමේ හැකියාවක් මේ sliders දෙකට තියෙනවා. මේ sliders දෙක දිහා බලපු ගමන් ඔයාට පේන දෙයක් තමයි කළු වර්ණයේ සිට සුදු වර්ණය දක්වා සංක්‍රමණය වන එකම විදිහේ gradient දෙකක් තියෙන බව. ඉතින් මම මුලින්ම කරන්න යන්නේ new layer එකක් අරගෙන මේ Blendif panel එකේ දිස්වන gradient එකට සමාන වන gradient එකක් ඒ layer එකට add කරගන්න එක. දැන් මම මෙතනින් new layer එකක් ගන්නවා. gradient tool එක select කරගෙන black to white gradient එක select කරලා okay කරනවා. ඊට පස්සේ image එකේ මේ පැත්තෙන් click කරලා අනෙක් පැත්තට drag කරනවා gradient එක add කරගන්න. දැන් මේ layer එකේ තියෙන්නේ Blendif sliders වලට සමාන gradient එකක්. දැන් අපි බලමු Blendif tool එක මේ gradient එකට ක්‍රියා කරන ආකාරය. gradient layer එක double click කරලා මම layer style window එක open කරගන්නවා. මුලින්ම අපි බලමු මේ this layer එකෙන් මොනවද කරන්න කියලා. this layer slider එක
ක්‍රියා කරන්නේ ඔයා ලේයර් ස්ටයිල් වින්ඩෝ එක ඕපන් කරනකොට ඇක්ටිව් කරගෙන ඉන්න ලේයර් එක සඳහා. ඒ කියන්නේ ඔයා ඩබල් ක්ලික් කරපු ලේයර් එක සඳහායි. එහෙම නැත්නම් ඔයා කලින් කියපු අනෙක් ක්‍රමයකට ලේයර් ස්ටයිල් වින්ඩෝ එක ඕපන් කරා නම් ඒ අවස්ථාවේදී ඇක්ටිව් වෙලා තිබුණ ලේයර් එක සඳහා තමයි this layer එක ක්‍රියා කරන්නේ. ඉතින් මේ blend if sliders දෙක දෙපැත්තේ points දෙකක් තියෙනවා. ඔයාට ඒවා drag කරන්න පුළුවන්. මේ points drag කරනකොට මොකද වෙන්නේ? අදාළ layer එකේ පෙන්විය යුත්තේ මොනවද? නොපෙන්විය යුත්තේ මොනවද? කියලා තමයි මේ points drag කිරීමෙන් තීරණය කරන්නේ. දැන් බලන්න මම මේ this layer slider එකේ ඒ කියන්නේ අපේ gradient layer එක black point එක click කරලා දකුණට drag කරනකොට මොකද වෙන්නේ කියලා. layer එකේ තියෙන අඳුරු ප්‍රදේශ එහෙම නැත්නම් black pixels නොපෙනී ගොස් පහළ තියෙන layer එක පේන්න පටන් ගන්නවා. අපි slider එක දකුණට ගෙනියන්න black pixels සමගම black ගතිය අඩු pixels ඒ කියන්නේ grey pixels ප්‍රමාණයත් නොපෙනී යන්න ගන්නවා. ඉතින් මේ this layer slider එකෙන් control කරන්නේ ඒකයි. ඒ කියන්නේ මේ black point එකෙන් current layer එකේ කළු pixels නොපෙනී යාමට සලස්වනවා කියන එක. එහෙම නැත්නම් සංගවා තබනවා. හරි. අපි දැන් ඒ විදිහටම මේ white point එකත් දකුණේ ඉඳන් වමට drag කරමු. දැන් සිද්ධ වෙන්නේ current layer හෙවත් this layer ඒ කියන්නේ අපේ gradient layer එකේ සුදු pixels එහෙම නැත්නම් දීප්තිමත් pixels නොපෙනී ගොස් පහළින් තියෙන layer එක පේන්න පටන් ගැනීමයි. අපි slider එක වමට ගෙනියන්න white pixels සමගම white ගතිය අඩු pixels ප්‍රමාණයත් ඒ කියන්නේ කලින් වගේ grey pixels ප්‍රමාණයත් නොපෙනී යන්න ගන්නවා. ඔයාට ඒක තේරුණා නේද? හරිම සරලයි. ඒ වගේම ඔයාට පේනවා ඇති මෙතන 0 හා 255 කියලා ඉලක්කම් දෙකක් තියෙනවා. ඒ ඉලක්කම් දෙකෙන් RGB අගයන් දෙකක් තමයි දැක්වෙන්නේ. 0ෙන් කළු වර්ණයත් 255න් සුදු වර්ණයත් දැක්වෙනවා. 0ත් එක්ක ගණනය කළොත් අපිට shades level 256ක් ලැබෙනවා. ඉතින් අපි ස්ලයිඩර් එක චලනය කරනකොට මේ ඉලක්කම් මගින් කළු සහ සුදු අතර පවතින grade shade එකට අදාළ අගයන් තමයි දැක්වෙන්නේ. අපි මේ ස්ලයිඩර් එක 128 අගය දක්වා චලනය කරොත් අපි හරියටම භාගයක් වූ අගයේ තමයි ඉන්නේ. එයින් කියවෙන්නේ බිඳුව වන කළු අඳුරු පැහැ සියල්ලේ සිට 150ක් වූ ග්‍රේ ෂේඩ් එක දක්වා වන සියලු පික්සල්ස් සැඟවී ගොස් තියෙන බවයි. තවත් විදිහකින් කිව්වොත් බිඳුවත් 150ත් අතර පවතින සියලු පික්සල්ස් ප්‍රමාණය සැඟවිලා නොපෙනී ගොස් තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන වෙන්වීම සිදු වෙලා තියෙන්නේ තියුණු රේඛාවකින් කියලා. ඔයාට මේ පෙනෙන හා නොපෙනෙන පික්සල්ස් අතර සුමට වූ සංක්‍රමණයක් කියන්නේ ට්‍රාන්සිෂන් එකක් එහෙම නැත්නම් ෆෙදර් එකක් එහෙමත් නැත්නම් මිශ්‍ර වීමක් බ්ලෙන්ඩ් වීමක් ලබා ගන්න ඕන නම් අපිට ඒකට කීබෝඩ් ෂෝට්කට් එකක් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. Windows වල නම් Alt key එකත් Mac වල නම් Option key එකත් ක්ලික් කරගෙන මේ විදිහට points එකිනෙකට වෙන් කරගන්න ඔයාට පුළුවන්. දැන් අපි කරලා තියෙන්නේ බිඳුවේ පික්සල්ස් අගය 51 වනතෙක්. ඒ කියන්නේ කළු සිට 51 අගයෙන් යුත් ග්‍රේ ෂේඩ් එක දක්වා වූ සියලු පික්සල්ස් සම්පූර්ණයෙන්ම සංගවා යැවීමයි. ඒ වගේම 51 සිට 115 දක්වා වූ පික්සල්ස් ප්‍රමාණය සුමට සංක්‍රමණයකින් පෙනීමට සලස්වා ගන්නත් අපිට පුළුවන් වෙලා තියෙනවා. දැන් මේ 115 ග්‍රේ ෂේඩ් එක මම 128ක් වන තෙක් 150 ග්‍රේ අගය දක්වා ගේනවා. එතකොට අපිට 150ක් වන 150 ග්‍රේ සෙන්ටර් එකට ගෙනාවා කියන්නේ ඒ පික්සල්ස් වල ඔපේසිටි එක 100%ක් තියෙන බවයි. ඉතින් සුන්මට සංක්‍රමණයක් ලබා ගන්න මේ ඉතා හොඳ ක්‍රමයක්. නැවත කිව්වොත් මේ ස්ලයිඩර්ස් දෙකෙන් කන්ට්‍රෝල් කරන්නේ ඔයා දැනට ඇක්ටිව් කරගෙන ඉන්න කරන්ට් ලේයර් එකේ පික්සල්ස්.
එතකොට එහෙනම් මේ අන්ඩර්ලයින් ලේ එකෙන් කන්ට්‍රෝල් කරන්නේ මොනවද? නමින් කියවෙන ආකාරයටම අන්ඩර්ලයින් ලේ එකෙන් කරන්නේ ඇක්ටිව් කරන්ට් ලේ එකට පහළින් තියෙන ලේ එකේ දීප්තිමත් භාවය මත පදනම්ව කරන්ට් ලේ එකේ පික්සල්ස් කොටස් නොපෙනී යාමට සලස්වන එකයි. ඒ කියන්නේ පික්සල්ස් කන්ට්‍රෝල් කරන එකයි. ඉතින් දැන් මම මේ අන්ඩර්ලයින් ලේ එකේ බ්ලැක් පොයින්ට් එක ක්ලික් කරලා දකුණට ඩ්‍රැග් කරනකොට ඔයාට පේනවා ඇති දැන් කරන්ට් ලේ එකේ අඳුරු පික්සල්ස් තුලින් අන්ඩර්ලයින් ලේ එකේ පික්සල්ස් මතුවලා පේන බව. බලන්න මම දැන් white point එක ක්ලික් කරලා වමට ඩ්‍රැග් කරනකොට පහළින් තියෙන ලේ එකේ highlights ඒ කියන්නේ white pixels current gradient ලේ එක මතු කරගෙන පේන්න පටන් ගන්නවා. මෙතෙන්දිත් මට පුළුවන් Windows වල නම් Alt key එකත් Mac වල නම් Option key එකත් ක්ලික් කරමින් මේ පොයින්ට් එක දෙකට වෙන් කරගෙන පේන පික්සල්ස් හා නොපෙනෙන පික්සල්ස් අතර සුමට සංක්‍රමණයක් ඉස්සෙල්ලා වගේම ලබා ගන්න. නැවත කිව්වොත් අන්ඩර්ලයින් ලේ එකේ කන්ට්‍රෝල්ස් වලින් කරන්ට් ලේ එකේ පික්සල්ස් සංගවමින් පහළ ලේ එකේ පික්සල්ස් මතු කිරීම සිදු කරනවා. Blend if tool එකේ බොහෝ දෙනා කතා නොකරන තවත් අපූරු ටිප් එකක් තියෙනවා. මම කලින් ඔයාට පෙන්නුවා ඩිස්ප්ලේ එකේ මෙතනින් මට පුළුවන් black pixels සංගවන්න කියලා. ඒ වගේම මෙතනින් white pixels සංගවන්නත් පුළුවන් කියලා. මම කොහොමද අඳුරු හා දීප්තිමත් pixels පමණක් පේන්න තියාගෙන කළු සුදු අතර ඉතිරි pixels සංගවලා තියාගන්නේ? ඔයාට ඒක කරන්න නම් මේ white point එක වමට drag කරලා මේ black point එක දකුණටම drag කරලා අනෙක් පැත්තට මෙහෙම මාරු කරන්න. දැක්කද? එතකොට මට කළු හා සුදු පික්සල්ස් පමණක් ඉතුරු කරගෙන ඒ අතර තියෙන අනෙකුත් grey shades පික්සල්ස් ප්‍රමාණය සංගවා ගන්න පුළුවන්. ඒ කියන්නේ සියලු shadows හා සියලු highlights පික්සල්ස් පමණක් ඉතුරු කරගෙන සියලු mid tones පික්සල්ස් සංගවා ගන්න පුළුවන් කියන එකයි. දෙපැත්තේ තියෙන points එකිනෙක හරහා මාරු කර යැවීමෙන් ඔයාට ඒක ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉස්සෙල්ලා වගේම මේ අවස්ථාවේදීත් මට Windows නම් Alt key එකත් Mac නම් Option key එකත් ක්ලික් කරලා points වෙන් කරගෙන සුමට සංක්‍රමණයක් ලබා ගන්නත් පුළුවන්. ඔයාගේ images වල blending textures වැනි නොයෙකුත් ආකාරයේ මිශ්‍ර කිරීම සිදු කරන විට ඔයාට මේ ක්‍රමය ඉතා වැදගත් දෙයක් වේවි. බොහෝ දෙනා පාවිච්චි නොකරන හරි අපූරු ශිල්පීය ක්‍රමයක් තමයි මේක. මම හිතනවා මේ පොයින්ට් මාරු කරන ක්‍රමය ඔයගොල්ලෝ කලින් දැකලා නැතුව ඇති කියලා. එහෙමනම් ඔයා මේ ගැන දැනගෙන හිටියද නැද්ද කියලාත් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාට අවශ්‍ය නම් මේ අපූරු ක්‍රමය අන්ඩර්ලයින් ලේ එකටත් කරන්න පුළුවන්. ඔයාට ඒකෙන් අපූරු සංක්‍රමණයන් ලබා ගනිමින් අපූරු නිර්මාණයන් කරගන්න පුළුවන්කම ලැබේවි. හරි, දැන් අපි බලමු මම මෙතෙක් කියලා දීපු දේ කොහොමද ඇත්ත නිර්මාණයකදී පාවිච්චියට ගන්න කියලා. අපි දැන් මේ කුඩා ප්‍රොජෙක්ට් එකට Blend if tool එක පාවිච්චි කරලා බලමු. මෙතන තියෙනවා අහසක් තියෙන ලේ එකකුයි ටෙක්ස්ට් ලේ එකකුයි. මෙතනදී අපිට පුළුවන් ටෙක්ස්ට් අහසට පිටුපසින් තියනවා වගේ ඉෆෙක්ට් එකක් ලේසියෙන්ම Blend if පාවිච්චි කරලා හදාගන්න. මේ ටෙක්ස්ට් ලේ එකේ ටෙක්ස්ට් ඉෆෙක්ට් එක ලේයර් ස්ටයිල්ස් යොදාගෙන තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ ඉෆෙක්ට් එක ගන්න කොහොමද කියලා මම කලින් කරපු ටියුටෝරියල් එකක් තියෙනවා. ඔයාට ඒක බලන්න පුළුවන්. දැන් මම මේ ටෙක්ස්ට් ලේ එකේ ඉඳගෙන මෙතන ඩබල් ක්ලික් කරලා එහෙමත් නැත්නම් මෙතන FX icon එක ක්ලික් කරලා layer style window එක open කරගන්නවා. මෙතනදී මුලින්ම මට හිතන්න වෙනවා මොකද්ද මට මෙතනදී කරන්න අවශ්‍ය කියන එක. මට මෙතන ටෙක්ස්ට් එකක් තියෙනවා වලාකුළු ඉහළින් ගමන් කරවිය යුතු.
ඒ වගේම මට වලාකුළු වල ෆොටෝ එකක් පසුපසින් තියෙනවා. මට අවශ්‍ය වෙන්නේ පසුපසින් තියෙන වලාකුළු ටෙක්ස්ට් වසාගෙන ඉදිරියට ගෙන එන්නයි. ඉතින් වලාකුළු මොන පාටද? අනිවාර්යයෙන්ම සුදු පාටයි. ඒ කියන්නේ මට වැඩ කරන්න වෙන්නේ අන්ඩර්ලයින් ලේ එකේ white point එක සමගයි කියන එක. දැන් මම කරන්න ඕනේ මේ white point ස්ලයිඩර් එක ක්ලික් කරලා drag කරන එක. බලන්න. වලාකුළු ටෙක්ස්ට් එක මතින් මතුවෙලා ඉදිරියට එන හැටි. ඒත් ප්‍රශ්නේ තමයි මෙතන වලාකුළු වලට තියුණු මායිමක් තියෙනවා. මතකනේ කලින් අපි කතා කළා සුමට සංක්‍රමණයක් ලබා ගන්න මොනවද කරන්න ඕනේ කියලා. ඉතින් අපි දැන් ඒ දේ කරලා බලමු. Windows නම් Alt key එකත් Mac නම් Option key එකත් ක්ලික් කරලා මේ point එක වෙන් කරලා drag කරන්න. බලන්න අපූර්වට වලාකුළු ටෙක්ස්ට් එකට උඩින් මතුවලා එන හැටි. අපූර්ව ඉෆෙක්ට් එකක් නේද? මට දැන් මේ ටෙක්ස්ට් ලේ එක ක්ලික් කරලා ඕනම තැනකට ගෙනියන්නත් පුළුවන්. මේක කරන්න හරිම පහසු බව දැන් ඔයාලට තේරුම් යන්න ඇති. සරල ස්ලයිඩර්ස් දෙකක් පාවිච්චි කරමින් මාස්කින් යොදාගෙන කරන්න පුළුවන් අපූර්ව ඉෆෙක්ට් වලට එක් පුංචි උදාහරණයක් විතරයි මේ.